මිනිස් අපේ ජීවිතේ හැම මොහොතකදීම අපි කල්පනා කරනවා ගෙවී යන මේ පැය 24 මේ කාල පරිච්ඡේදය ඇතුළේදී අපේ ජීවිතයට ගොඩක් දේවල් අයිති කරගන්නට. අද ස්වාමීන් වහන්සේ මතක් කරනවා උන්වහන්සේ ඉදිරියට ආපු මේ පරිසිවරුන්ට ජීවිතය අයිති කරගන්නට මොනවද තිබුණේ? උන්වහන්සේ වචනයකින් අල්ලා ගන්නට ඔවුන් උත්සාහ කරනවා. ප්‍රියතර සහෝදර සහෝදරියනි, අපේ ජීවිත තුළ අපිත් එක්ක ජීවත් වෙලා ඉන්න අයත් එක්ක අපේ ජීවිතය ගත කරද්දි බොහෝ වෙලාවට ඒ පුද්ගලයන්ගේ සිදුවෙන පුංචි වරදක් හින්දා, එක වචනයක් වරදින හින්දා අපි ඒක අල්ලගෙන ගොඩාක් වෙලාවට ජීවිතේ ජීවත් වෙන්නට උත්සාහ කරනවා, තරහ වෙන්නට උත්සාහ කරනවා. එනිසා ස්වාමින් වහන්සේ ඔබට මට අද දිනේ ආරාධනා කරන්නේ අපි ජීවිතේ මේ ගතවන හැම මොහොතකදීම බලාපොරොත්තු වෙන්නේ තව කෙනෙක්ගේ වරදක්ද? එනිසා තවත් පරිසිවරයෙක් නොවෙන්නට අපි උත්සාහ කරමු..